The barbecue night එක කට්ටියගේ. නෑ තාත්තා මේ චූටි ස්මෝකර් එකක් තියෙනවා මෙච්චර එක. ලී වලින් ගහන එක. ඔව්. තමයි අරන් කරලා ගෙනියනවා. How are you guys? කොහොමද බාබිකියු එක? බාබිකියු හොඳයි මේ බාබිකියු අපි අද කෑමක් තින්නේ. ටිකක් තමයි කන්න තියෙන්නේ අද. මේ ටික කට ඇස්සේ කාපුවා. මුගේ රැවුලත් එක පට්ට ගති බං. ආ සෙක්සි. පොඩ්ඩක් මුගේ රැවුලත් එක තවත් පට්ට. කන්න යන්නේ උඹ සේරම රත් කරාද මචං? ඔව් බං සේරම රත් කරා. Good morning යාළුවනේ. Good morning යාළුවනේ. Morning කියන්න. අපි යන්නයි යන්නේ. අපේ day 3 එක morning. අපි තනියෙන් තමයි කතා කරන්නේ, නැත්නම් වරෙන් කතා කරන්නේ. මේ අද අපේ ගෙදරින් යන්න දවස. කට්ටිය ඉන්නවා රෙඩි වෙලා. මට බෑ. මේගොල්ලෝ මොනවා හරි කියනවද දැන් මේකට? හායි, අපි එන්ජොයි කරා ට්‍රිප් එක. මේක එක වැඩිපුරම කරේ අපි කාපු එක. කාපු එක. දැන් කාලා උතාගෙනත් යනවා ගෙදර. ආයේ ගිහිල්ලා ඊළඟ දවස් දෙක තුනටත් කන්න නැති වෙන්න කැමති. ට්‍රිප් එක ගැන මොකද කියන්න තියෙන්නේ? ඉතින් හොඳයිද? ට්‍රිප් එක ගැන ඔයාගේ ෆස්ට් ට්‍රිප් එක නේද ළමයෙක් එක්ක? ඔයාට මොකද හිතෙන්නේ? එක්ක ගිහිල්ලා තියෙනවා වෙනදා වගේම 6ට නැගිට්ටා. නිදාගත්ත කීයටද? 3ට නිදාගෙන 6 පාරක් විතර ඒ අතරෙත් නැගිට්ටා. අම්මෝ අර ලොක් කරනවා අර එහෙ. ඉන්නවා ඩෑන් ලොක් කරලා එනවා දැන්. පොඩ්ඩක් ඉන්න තායි තායි ක්ලෝස් අප් හරි. කද්ද බල්ලෝ ගන්න. බයි. ඔව් සෝරි. හිනා වෙයන්කො ටිකක් තාත්තා වගේ බුම්ම කෙනින්. අමාරුයි බං. නිකන් අල්ලන් යනවා දැන් දැන් සැන්ටා මාමා. සැන්ටා මාමා. අමාරුයි අර ඌට. නේ මචං උඩ ඉඳලා පල්ලෙහාට මේවා කරන්න. අමාරුයි පොඩ්ඩක් කොන්දර ඉඳලා. නිකන් අර අමුතු ලයින් එක තියෙනවා. වින්ටර් වයිබ් එක. ඒ AC එක දාලා තියෙන නිසා යකෝ. වින්ටර් වගේ. Sunshine. Ray of sunshine. ඔයාට මොකද්ද වෙන්න ඕන පැටියෝ? මං කට නම් ඉන්නේ නැත්තම්. හරියට මං දන්නේ නැත්තම් මට දීපන් එක්ස්පීරියන්ස් නෑ. උඹලට ෆෝර් මේ මේකට මොනවද කියන්නේ මේවට? මේවට කියන්නේ බොරළු පාරවල් කියලා. බොරළු පාර නේ කොරගේ. ඈ? කොරගේ. කොරගේ කියන්නේ බොරළු පාර. බොරගේෂන්. ඒක ආ ඇත්ත ඇත්ත. Thank you. අපිට හැමදාම හයියෙන් යන්න බෑ. ඉස්සෙල්ලා ගිහිල්ලා ඇප් එකේ ඉන්න. ගොනෙක් වගේ ගියොත් එහෙම බඩුව. චා ලස්සනයි නේ. මේක කන්න තියනව නේද? නෑ බං. ඉතින් සත්තු ඉන්නේ. බලාගෙන ඉන්න යන්නේ. Wow. නෑ ගන්න මෙතන ගන්න. මේක අද කන්න වෙන්නේ නෑ බං. අද කන්න වෙන්නේ නෑ. අම්මට සිරි. අවුලක් නෑ. Guys, it's actually quite busy. Thank you, bro. කෑලි ටිකක් ඉන්. ඔව්. මේ Oh, that's a nice area actually, guys. Chandrika Chandrika. Chandrika වැවට ඇවිල්ලා තියෙන්නේ guys. Guys, අපි චන්ද්‍රිකා වැවට ඇවිල්ලා තියෙන්නේ. චන්ද්‍රිකා. අය එතන ලේක් එකක් නේ. බණ්ඩාරනායක ෆවුන්ඩේෂන් එක හදලා. ලස්සනයි නේ? ලස්සනයි. අර චූටි ප්ලේ මාර ලොකුයි නේ. ඔව් මාර ලොකුයි. අර මේ ටික ඔක්කොම ඒගොල්ලෝ අර ලස්සනට හොඳට මේන්ටේන් කරලා තියාගන්නවා ඔව් ඔව් මං එහෙම හිතන්නේ. තමයි. ඔව්. මේ හොඳට වෙල් මේන්ටේන් මේ ටික. ඔව් ඔව් ඔව්. ප්ලේ ඒරියා එක මං හිතන්නේ. ඔව් මං හිතුවේ මේ මේකේ. අර ගෝට් කෙනෙක්, අර ගෝට් කෙනෙක්. මං ලොකු එක්කෙනෙක් එයාට අනු තියෙනවා. ප්‍රෙග්නන්ට් මං හිතන්නේ ගෝට්. අන්න අන්න. අන්න අරුව වීඩියෝ කරා. ඈ ඇත්ත නේ. නෑ බොරු එක. ඇත්ත. ඒ ප්‍රෙග්නන්ට්ද කොහෙද ඒ ගෝට්? ඒ වගේ නේ. ඔව්. Guys, meet Ashen's friend. Friend. Family. Family in law Family. නේ ඔයාගේ. Family in law නේ. ඔව් මගේ in-laws ඉන් ලෝස් ලා. ඕක දැන් දැම්මොත් එහෙම බැනුම් අහන්න. ඕක දැන් පොතේ බැනුම් අහන්න ඉන් ලෝස් ලා කියලා දාලා. අපර ගන්න එක අශේන්. ආ ඒ වගේ මෙන්න දැන් නේ හැරුණේ ඒ ගෝට්. ඒ ගෝට්. එක්කෙනා ඉන්නෙත් නේ අනේ. අඩෝ අශේන් වගේමයි නේ. අශේන්. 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 ඒ අශේන්. ඊට පස්සේ මම මේ සොනොස් බැලුවා. අශේන්. දා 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 දා. අශේන් come here. නෑ නෑ නෑ. නිල්ලුගේ මගේ පුතේ අම්මා බ්‍රෝ බලන්නකෝ. මට උඩු බ්‍රෝ. කවුද ඕනි? නෑ ඔයාගේ ඇඳුම ලස්සනයි. Thank you. ඔක්කොම ලස්සනයි. ඔක්කොම ලස්සනයි. චරිය සතෙක්ට පැටලිලා ආත්ම චරිය සතෙක් එක්ක කියන්න දන්නේ. ඔව් ඔයි. ඒ ෆාම් එකට විශේෂ සතෙක් හරි අඩෝ නෑ. නෑ ලස්සනයි නේ. Smells good as well. ගිය උදෙත් එන්න තිබ්බ මෙහෙම එකක් තියෙනවා. හොඳ vibe එකක් තියෙනවා. ස්පැන්දට හොඳයි. මාර ලස්සන තැනක් තියෙනවා නේ. මේක මාර ෆේමස් තැනක් අපි ඇවිල්ලා නැතුණාට මේකට කලින්. ඔව්. පල්ලෙහාට ගමන් යනවා. ඉතින් grow food vibes ලස්සන ලස්සන. Cute. මාර cute, cozy. Thank you hello, thank you, thank you. ඒ කෑම කොහොමද? ඔව් ඒ තමයි විරාන්ට මං කිව්වේ අපේ වෙන්න අම්මලා ඉවරයි අද. ඔව්. අපේ දෙකම වීඩියෝ එහෙමයි මං කිව්වේ වෙනම. එයා එහෙනම් නෑ මොකද්ද කිව්වේ කියලා අර? ඒ මං කිව්වා ෆයිනල් කාගේ ග්‍රේඩ් ඇවිල්ලා ඉන්නේ. දුවලා දැන් ඒගොල්ලෝ පොඩ්ඩක් බැලුවේ. ඒක දැන් ඉක්මනින් දිව්වේ. ඉක්මනින් දිව්වා දැන් අපිට පොඩි බ්‍රේක් එකක් දෙන්න. VIP එහෙනම් බය වෙන්න දෙයක් ඔව් මං කිව්වා චරියාවත් ඔය බලන්නකෝ ඉතින්. ඌව ගාවන මන්නේ. මං කිව්වා චරියාව තියාගන්න එපා ෆාම් එකේ කියලා මොකද මූ ඉල්ලුවා. ඇල්පකා තනියෙන් කියලා. රෙසර්වේෂන් එකක් දාලා. We have done everything right except for that. Except for the main part. මට කිව්වා ඉතින්. එහෙම හැමතිස්සෙම හංගන්න බෑ මං කිව්වා ෆයිනල් කාගේ ග්‍රේඩ් ඇවිල්ලා ඉන්නේ. ඕන ඇවිල්ලා ඉන්නේ දැන් පොඩ්ඩක් කියලා ඉතින් ටක් ගාලා කියලා බැලුවා. දැන් අපිට VIP treatment එක දෙන්නේ. ඔව් හැම වෙලේම කියන්නත් බෑනේ දැන් මේ වගේ තැනකට කමක් නෑ නේද කිව්වට. ඔව්. අර ඒගොල්ලෝ ගියා අස්සෙක් අරන් එන ඩීටේල් කරලා දෙන්න කියලා. ඒගොල්ලෝ චරියාව දැකලා කිව්වා අපිට මේක ෆාම් එකක් වුණාට අපිට සත්තු ගේන්න බෑ කිව්වා. මං කිව්වා සෝරි. දැන් නම් හිටියේ නෑ. And there's 11 of you? Yes. Okay. Fantastic. I'll get you another table. Thank you. බලාගෙන ඉන්නවා. අපි වගේ ලස්සන ෆොටෝ එකක් ගමු අරක දාලා. ඈ ලස්සන ෆොටෝ එකක් ගමු. හිනා වෙවී බලන් ඉන්න. Thank you, I appreciate it. But not soon, though. ලස්සනයි නෑ මේ? Coffee. Yeah. Do you want Hot sugar? Yes, one sugar, two sugar. Cappuccino with two sugars. Yeah. Thank you. Oh no, it's all full scramble on toast. බලමු. Maybe yeah. පෝනි. අන්න ඒක තමයි. Hi Alus, how are you? Hi. Hi. ඒ මේකක් ගමුද මේකේ චිකන් ෆිලට් එක. ඉතින් බං අරුන්ට ගිහිල්ලා පොඩ්ඩක් පොඩ්ඩක් දෙන්න. මොකද? චිකන් ෆිලට් නම් කුකුලට. ඒක අපිට. From 11:30. අපි බ්‍රන්ච් මෙනු එකනේ බලන්න තියෙන්නේ. ඔව්. ආ ඒ එහෙම එකක් මං පෙරලා මං ෆාම් හවුස්. මාත් ෆාම් හවුස්. මාත් ෆාම් හවුස්. ඒක තමයි තියෙන්නේ. එනු නිලු තාම ඩිසයිඩ් කරලා නෑ. එනු ඔයා ෆාම් හවුස් එක ගන්න. චරියා ෆාම් හවුස්. එක ගන්න. මොකේද? අඩෝ අර උඩ මාර ලස්සනයි බං ඒ ස්ටයිල් එක. නේද? මේ උඩත් එහෙමයි බං. මේ උඩත් අර මෙඩිටරේනියන් ලුක් එකක් ගහලා තියෙනවා. ඔව් නේ. ඒ vibe එක පට්ට. එහෙම ඔව්. Nice place. Yeah, nice place. Thank you. Viral, thank you. Pleasure doing business. Yes, bro. Table එක බුක් කරලා තිබ්බම very nice. See? පොඩ්ඩක් චුට්ටක් අවුලක් නෑ. Viral, all because of දැන් කිව්වහම uncomfortable වෙනවා. ඔව් නේ. It's okay. කවුද දන්නේ චිකන් පෙරි කියන්නේ මොනවද කියලා? Seven Farmhouse. How do we want the eggs cooked? Poached, fried or scrambled? ආ එහෙනම් එක එක නෑ. I think we'll go one by one, eh? Yeah, we'll go. Can I get the sourdough changed to a purchase one? Oh my God. ඒ කෙලින්ම තනි සුද්දා. තනි සුද්දා. Thank you. තව Cool. So we have බලන්න දැන් මම ෆොටෝ එකක්. නැත්නම් මෙහෙට එන්න, මෙහෙට එන්න. මේ බලන්නකෝ බලන් ඉන්න හැටි. එයා පේනවද? අර අර හන්සියක් දිහා බලන්න. ආව්. ආව් ඒක වෙලා තියෙන්නේ. මොකද්ද බං ඒක? පීනස් එක. කවුද පීනස් එකද? ඒ නූ ජෙලස් වෙනවා. ඔව් ඒක පොඩ්ඩක් තියෙනවා. පොඩ. කොණ්ඩේ හොඳයි නේද? අර කට් එක හොඳයි. මේ පැත්ත පොඩ්ඩක් මේ දැන් ස්ටේ මම මේ අර ඔයාගේ අර ෂේප් කර කර එන්න මේ පැත්ත පොඩ්ඩක් අස්සට යනවා බං. මෙහෙම වෙනවා සමහරවෙලාවට. හැබැයි සයිඩ් ඔව් අපි රැවුල අයන් කරමු. ආ? අපි රැවුල අයන් කරමු ෂේප් එකක්. මං එහෙම එකක් කරන්න. ඔව් දැන් ගහන්න නේද? මේ මේකේ වෙඩින්ග්ස් උත් තියෙනවා. අර ගිය සැරේ අපි ආපුවාම අර මේ ෆක්, කටේ මැස්සෙක් ගියා කිව්වා. අම්මෝ ඉතින් තියෙනවා. නයිස්. ඒ ඔය අයින් කරපන්. නෑ නෑ නෑ. කෙලින්ම ව්ලොග් එකට දාන්න මචං. ඔෆිස් එකේ ඩවුන් සවුත් එහෙම යන කට්ටිය මීට් අප් ෆාම් මැරෙන්න. Yeah. I'm ready for my farmhouse. Huh? I'm ready for my farmhouse. Waiting for my farm garden. Yeah. You got the garden. I got the garden, he got the house. Yeah. ඒ අශයෙන් සුදුයි බං මේකට. මං හිතන්නේ මේ මේ එළිය වැටලාද කොහොද එතකොට මම ඔව් අර බියුටි මෝඩ් ඔව් පේන්නේම නෑ. බියුටි මෝඩ් අනේ හන්සි Hi friends. අපි ආවා ලස්සන ඒ දෙන්න ගාවට ඒ කියලා. මේ කියන සබ්ස්ක්‍රයිබ් කරන්න මොනා ෆලෝ කරන්න. නිලුගේ පේජ් එක සබ්ස්ක්‍රයිබ් කරන්න, ෆලෝ කරන්න, ෂෙයා කරන්න. ෂෙයා කරන්න. මේ නම මොකද? Lankan Black Boys. අම්මට සිරි බල ලංකාවේ මගේ චැනල් එකම ගෑවෙනවා. ඒ බල ලයික් කරන්න, ෂෙයා හැමෝම කියන. නෑ ගොඩක් තියෙනවා. ලයික් කරන්න, ෂෙයා කරන්න, කිසිම කලක් නෑ තමයි. සබ්ස්ක්‍රයිබ් කරන්න. සබ්ස්ක්‍රයිබ් කරන්න. මේ ඔලිව් ගහක්ද බං මේ? මං ඔලිව් ආ ඔව් මේ ඔලිව් නේ. අරක ඔලිව්. මේ ඔලිව් නේ. ඒ දේ ටික තුන්බත් කියන්න. ඒ මට බෑ. බයකෝ ඒ අල්ලන් ඉන්නේ. ලුයි අර ඌ දාන්න ඕන තම්නේල් එකට. උඹට පැන් දේශි කියලා. තම්නේල් එකටද? උඹ දැන් මුලින්ම දාලා බලන්න උඹ පොඩ්ඩක් දාලා. අර පොඩ වැඩි වැඩි. කැපචිනෝ එක ආවා. ආ නේ ලස්සනයි ඒක. Oh, cute. Thank you. Thank you. Thank ඒක ඩිසයින් එක නිකන්. නෑ මං කියන්නේ නෙමෙයි අර Will that cute නේ ඒක. Wow. Oh wow. Oh. ඒ YouTube එකේ දානවා බැනලා ඔබට. Don't give authorization to use my face. දාපන්කෝ දැන්. ඉතින් ඔබ කියන්නේ මට මේක වොයිස් එක අයින් කරන්න බෑ කියලාද? ඔක යවන්න. කියුට් නේ. මේ මගේ නම් පොල් නයිස් ඒක නෑ. එක එකක් වගේ. Kale. Scramble? Is that you? Scramble, yeah, I got one as well. You got one. With rye bread. මටත් දෙන්න. Rye bread? Yeah. Farmhouse with the rye bread. Another farmhouse. Yeah, that's right. Is that okay biting on You want? Can I get the red drink thing? Sorry. Yeah. ඉස්සෙල්ලා කාලා බලන්න බං. මං බලෙන් බැලුවේ. කොමාට කාලා බලන්න. How is it, Viran? Supiri. මේ මේගොල්ලන්ගේ මේ හෝම්මේඩ් රිලීස් එකෙන් සාමාන්‍ය මාර. ඔයගොල්ලන් ටොමාටෝ මොනවද? ටොමාටෝ මං ටොමාටෝ එක කන්න. හොඳයිද බං? කන්න බැරි වෙන දිහා. මේගොල්ලන් නම් ඇති මං හොඳයි. හොඳයි. දැන් මේ වගේ වුණාම අනිවාර්යෙන්ම දෙන්න ඕනේ. Crispy. Crispy වැඩිද? ආයෙ නෑ ඒක. තව මේක try කරනවද? Thank you. Thank you. Hi. ලස්සනයි නේ මේ ජෙටි එක මෙතනමයි තියෙන්නේ හැබැයි. එක එකක් දාලා නෑ. එක එකක් දාලා නෑ. කොහෙද දාන්න තියලා තියෙන්නේ? දාන්න ගන්න නෑ. දැන් අපි කොහෙද යන්නේ? දන්නේ. අනේ එච්චර දුර යන්න නම් බෑ. ආ අර අතන ඊ බයික් තියනවා නේද? ඊ අපි පදිමු. අම්මට මං චූ කරලා එන්නම් ගිහිල්ලා. අයියෝ මේ ටික ඇවිදිමුවානේ. වොෂ්රූම් එකට යන්න තේ හරි හරි. ඔයා මට ආ දීලා නෙන්න. ඔය අපේ ලංකන් බ්‍රවුන් කිඩ්ස් අධිපති නිලංග දමුණුකොළ මහතා දැඩි පරිශ්‍රමයකින් පසු නිලංග අපේ ලංකන් දැන් ඉතින් ඔයා චූ පාර දාලා චූ බරයි. අපේ ලංකන් බ්‍රවුන් ඔය හයියෙන් ඇවිදින්නේ ඒකට. බ්ලොගර් ඒකනේ ඈ? ස්ලෝ කරනවා. විශාල බරක් නිදහස් කිරීමට යන මොහොතක්. ඔව්. සුබ මොහොතින් අරබන්න යන්නේ. ජෙටිය බලාගෙන බසල්ටන් ජෙටි එක පැත්තට ආවා නිකන් පොඩි බේරයක් වගේ ගහලා යන්න. ඒක තමයි බසල්ටන් ජෙටි එක. මේක කිලෝමීටර් දෙකක් විතර එනකන් ඇතුළට පාලම වගේ ජෙටි එක තියෙනවා. ඒක අද නම් වෝක් කරන්න අපි ඇවිදින එක නෑ නේ. කලින් ඇවිදලා තියෙන හින්දා. අපි ආයෙ ලම්ප්‍රයිස් එකක් කන්න ආවා. හෙළයකාගෙන්. පොඩි තවත් නෑ. ඉන්න මම මේ පැත්තේ. මොකක් ඉවරයි අද එකයි available. අරක නේද අර ගැලරි එක. මේ ටිකෙන් මාර ලස්සනයි නේද මේ ලයිට්ස් ටිකත් එක්ක. මමත් සිල්වර් ලොකුවටම දාන්න. ගොඩාක්. ඒ සිල්වර් අපේ ස්කින් එක තව ඩාර්ක් වෙනවා. ඔව්. ආ එහෙමද? ගෝල්ඩ්. මං වශයෙන් මේ කකුල් ගෑවෙන්නේ ගෝල්ඩ් එක ගාගෙන මේකේ කකුල් ගාවෙන්නේ. ආ ඒක අවුලක් නෑ. මෙතන ලස්සන ලස්සන ඒවා. ගැට ගහන්න ඕනේ. ඒවා හෑන්ඩ් මේඩ් ද දන්නේ නෑ. සමහර ඒවා හෑන්ඩ් මේඩ් මේ ලස්සන. මේවත් මාරම ලස්සනයි අනේ. මේ ඔව්. Handmade in Busselton, Western Australia. Oh yeah. Oh, sorry. මේක ලස්සනයි ඈ. ලස්සනයි නේද මේ මේවා? මේ ආර්ට්ස් සීෂෙල්ස් වලින් එහෙම මාරම ලස්සනයි. අපි අද ට්‍රිප් එක කරලා ඉවරයි. දැන් දැන් ධනෝෂලගේ ගෙදරට ඇවිල්ලා ඉන්නේ. බඩු ටික අස් කරනවා. අම්මෝ ගොඩක් බෑග් තියෙනවා. ආ? ගොඩක් බෑග් තියෙනවා. ගොඩක් නෑ. උන්ගේ බෑග් විතරයි. ආ ඒගොල්ලන්ගේ. අනෙක් සත්ම කියන්න අනස් කියන්න කියන්න. මොකද කියන්නේ? ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. ෂෙයා කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. මොකද්ද නම? Lankan Brown Kids. Brown Kids. Like කරන්න, කමෙන්ට් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න.